තිරණ වැඩසටහන තුළ අපි සාකච්ඡා කරමින් ඉන්නේ සේනා දළඹුවා ගැටලු සම්බන්ධයෙන් අපි කොහොමද රටක් ඉදිරියට උත්තර හොයන්නේ කියන සම්බන්ධයෙන් වාකැමති අවසන් වටේ ආරම්භ කරන ප්‍රියන්ත පතිරණ මහත්මයාගෙම එක් විද්වතෙකුට ලැබෙන්නේ විනාඩි 3ක පමණ කාලයක් සාකච්ඡාව අවසන් කරන්න. එතුමා සම්බන්ධයෙන් පොදුවේ එල්ලන ඔබතුමාට එල්ලන චෝදනාව තමයි ඔබතුමාගේ ප්‍රබල විවේචනයක් තියෙනවා. නමුත් විකල්පයක් හෝ උත්තරයක් නැහැ කියන එක. දිල්ෂාන් මම බොහොම පැහැදිලිව ඉදිරිපත් කළේ පරිසරය සහ ස්වාභාවික දේවල් උපයෝගී කරගෙන තමයි මේකට අපිට මුහුණ වෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ මේකට දීපු උත්තරෙම හොඳටම තේරෙනවා. ඉන්දියාවේ ගත්තත් ඉන්දියාවේ සෑහෙන අලු ගහලා තමයි මේක නතර කරගත්තේ. එතකොට ලංකාවේ ගත්තට පස්සෙත් මේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට ඒ වගේම රසායනික ගෙන්නන ආයතනවලට රසායනික දේවල් පාවිච්චි කළා මේක නතර කරගන්න බැරි වෙලා තියෙනවා. එහෙමනම් අපි මෙතන ඇවිල්ලා කතා කරන්න ඕනේ නෑනේ. ඒක මෙතන විතරක් නෙමෙයි ගියාවුරුද්දේ පොළොන්නරුවේ කීටාවටත් උනා මේ වීගොවිතන්නේ. මොන බෙහෙත ගැහුවත් මොන තෙල ගැහුවත් මර්ධනය කරගන්න බැරි වුණා. ඉතින් ඒක නිසා අපට අලුතෙන් හිතන්න අනිවාර්යයෙන්ම කාලයක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒක නිසා මම කියන්නේ අනිවාර්යයෙන්ම මේ පරිසර විවිධත්වය මත පදනම් වෙච්ච මේ හැම ක්‍රමයකටම දැන් උදාහරණයක් කුඹරේ ගත්තොත් අපි මේ ගොවිතැන්ට හානි කරන ගොවියෝ මේ 7යි ඉන්නේ ක්‍රමියෝ. හොඳ සතුන් 21ක් ඉන්නවා. හැබැයි මේ ක්‍රමිනාශක ගැහුවට පස්සේ 21ක්ම මැරෙනවා. මොකද වෙන්නේ? මම මේක බය නැතුව කියන්නේ මම වසවිස නැති වැඩසටහන යතේ අක්කර 10000 ත්‍රිගුණාමල දිස්ත්‍රික්කේ වැව්වා. වැඩිම වාර්තාගත මිතුමලගේ එතකොට මේ ඉස්සෙල් අධ්‍යක්ෂ ජෙනරාල් තුමා සහ කෘෂිකර්ම දුමින්ද සනා කැමතුමා හිටියේ. අපි අක්‍රේට බුසල් 194ක් ගැහුවා. මේ ගත්තාද මේ අස්වැන්න. ඒ කියන්නේ කිසිම වසවිසක් ගහන්න නැතුව කිසිම පලිබෝධනාශයක් ගහන්න නැතුව අපි ඒ අස්වැන්න අරගෙන පෙන්නුවා. එතකොට බොහොම පැහැදිලි මේක තුල ස්වභාව ධර්මෙම දීපු විසඳුම තියෙනවා. ඒක පැත්තකට දාලා සමාගම් වලට සල්ලි හම්බර ගන්න, දේශපාලකයන්ට සල්ලි හම්බර ගන්න, ඒක පිටිපස්සේ නිලධාරී ඉන්නවද කියලා මම දන්නේ නැහැ. අවංක නිලධාරීත් ඉන්න පුළුවන්, අවංක දේශපාලකයන්ත් ඉන්න පුළුවන්. හැබැයි මට සාධාරණ සැකයක් තියෙනවා. මෙච්චර දැන් උදාහරණයක් විදියට දැන් මගේ ත්‍රිගුණාමල දිස්ත්‍රික්කේ වස විකුණන එක්කෙනා මගේ හිතවතේ. එයාට අවුරුද්දකට දෙසරයක් යුරෝපේ රටකට සංචාරයක් හම්බ වෙනවා. එක සංචාර රුපියල් ලක්ෂ 15ක් ඒ සමාගමේ වියදම් කරනවා. එතකොට ඒ පල්ලෙහාම ඉන්න එක්කෙනාට එතකොට මට සාධාරණ සැකයක් තියෙනවා. අමාත්‍යවරයට කීයක් ලැබෙනවද? කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට රටේ ඉන්න නිලධාරීන්ට කීයක් ලැබෙනවද කියලා මට සාධාරණ ප්‍රශ්නයක් තියෙනවා. මොකද මම දේශපාලනය කරන නිසා මගේ පළාත් සභාව ජීවිතේ අවුරුදු 11ක් අපේ ඉන්න මන්ත්‍රීවරු කවදාවත් කතා කරලා නැහැ. චේම්බර් ගිහලා මේ රට හදන්නේ කොහොමද? මොකද්ද අපි කරන්න ඕනේ කියලා. ඔක්කොම කතා කරන්නේ වැලි පර්මිට් එකක් දාන්නේ කොහමද? පස් පර්මිට් එකක් දාන්නේ කොහමද? අර බිස්නස් එක කරන කොහමද? බස් පර්මිට් එකක් ගන්න කොහමද කියලා ඒක තමයි ඔක්කොම කතා කරන්නේ. මේ මගේ කන් දෙකට අහන මම ඉන්නේ ඇතුලේ කතා කරපු දේවල්. තරහ වේ ඔබතුමායි. මාත් එක්ක තරහ වුණා නෑ. අපි අවංකෙන් පිළිගන්න ඕන මේ රට වැටෙන්න පුළුවන් අන්තිම තැනට වැටිලා තියෙන්නේ. මේක ණය ගෙවා ගන්න බැරුව බෑන්ක්‍රොප්ට් වෙයිද කියලා තමයි බය තමයි මට තියෙන්නේ. මං හිතන්නේ ඩොලර් බිලියන 2ක් මේ අවුරුද්දේ අපි මෙතුම මං හිතන්නේ මේ භාණ්ඩාගාරේ හිටියා. ගන්න ඩොලර් බිලියන 2ක් ගෙවන්න තියෙනවා. අපි අවසන් කරමු. එතකොට මේක ගෙවා ගන්න කොහොමද කියලා ඒක නිසා අපි අලුතෙන් හිතලා දේශීය මිනිස්සු මත පදනම් වෙලා අලුත් දේවල් හොයාගෙන මේ රට සංවර්ධනය කරන්න අලුත් මාවතක් ඔස්සේ අපි ගමන් කරන්න ඕනේ කියන එක තමයි මගේ පැහැදිලි ඉල්ලීම. හොඳයි. ප්‍රියන්ත පතිරණ මහත්මයාගේ පිළිතුර ඉතා පැහැදිලි. එතුමාට ආචාර්ය ජීජී ජයසිංහ මහත්මයා කිව්වේ ඔබතුමාගේ විවේචන තියෙන විකල්ප නැහැ කියලා. එතුමා විකල්පයක් දැන් යෝජනා කරනවා. හොඳයි. ඔබතුමාට පුළුවන් ඔබතුමාගේ පිළිතුර දෙන්න. සාකච්ඡාව අවසන් කරනවා. ඉල්සන් අවසන් කිරීම සඳහා දැන් මෙතුමා යෝජනා කරන විකල්පය ක්‍රියාවට නගන්න පුළුවන්ද කියන ප්‍රශ්නයක් තියෙනවා. දැන් තියෙන ජනගහන ව්‍යාප්තියත් එක්ක එහෙම කරන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. එහෙම කරපු රටකුත් නැහැ ලෝකෙ කොහෙවත්. දැන් දියුණුව කියන රටවල් චීනය, ඇමරිකාව, ඒ වගේ රටවල් ගත්තාම කෘෂික ජාතික ආදායමට කෘෂිකාර්මික ජාති දායකත්වය එන්න අඩු වෙනවා. දැන් 50 අපේ 50%ක් තිබුණා එකෝ මේ 50 මේ 1950 ගණන් වල. රටක් දියුණු වෙනවා කියන්නේ මේ කෘෂිකාර්මික දායකත්වය එන්නේ නඩු වෙනවා. අපිට කෘෂිකාර්මයෙන් මේ රටක් මේ දියුණු කරන්න බෑ. මේක මේ ප්‍රමාණය වැඩි කළා අපිට රටක් දියුණු කරන්න බෑ. ඒක පුළුවන් තරම් අඩු කළා
කන්නෝන කියනගෙන මම කියන්නේ ඒ කන්නෝන ප්‍රමාණය දැන් ඔබතුමා අවශ්‍ය ප්‍රමාණයට වඩා අවශ්‍ය ප්‍රමාණය නෙමෙයි මේක නෑ නේද කන්නෝන නෑ එහෙම නෑ මම කියන්නේ අපිට කුෂිකාර්මික භෝග ගොඩාක් අපේ කන්නෝන තරම හදාගන්න ඕනක හරි ඊට වඩා මේ ඒ භෝග විකුණලා අපිට දිනු වෙන්න බෑ ඊට වඩා නවීන තාක්ෂණයට ගිහිලා තමයි ලාභය ගන්න ඕනේ අද අද ලෝකයේ තියෙන පරිසර ප්‍රශ්නෙත් එක්ක ක්ලයිමේට් චේන්ජ් එකත් එක්ක එක්සත් ජාතීන්ගේ සංවිධානයේ තියෙන මේ සස්ටේනබල් ඩෙවලොප්මන්ට් කතන්දරෙත් එක්ක අලුත් කීම මෙතුමලා කියවලම නැහැ. ඒකේ බොහොම පැහැදිලිව තියෙනවා මේ මහා බැර තාක්ෂණයේ ගිහිලා තවත් ඉස්සරහට ලෝකේ යන්න බෑ. ඒක නිසා ලෝකයේ සතාසි උපාව ගහකොළ ආරක්ෂා කරන අලුත් මානව හිතවාදී පරිසරයකට යන්න ඕනේ කියන කතන්දරේ බොහොම පැහැදිලිව කියලා තියෙනවා. නම් හොඳයි. එහෙම යන්න බැරි එකයි මම කියන්නේ. එහෙම යන්න බෑ. මේ එතකොට දැන් අපේ දෙපාර්තමේන්තුව හැටියට අපේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව හැටියට අධ්‍යක්ෂක ජෙනරල් තුමාගේ අධීක්ෂණ යටතේ අපේ අමාත්‍යාංශයේ ගරු දයාගමගේ මැතිතුමාගේ උපදෙස් පරිදි අපි මේ සේනා දළබුවාගේ ව්‍යාප්තිය අපේ භෝගවලට එන්න කලින් ක්‍රියාමාර්ග රාශියක් අරගෙන තියෙනවා. අපි ධම්මිඳලේකට සූදානම් වෙනවා. ඒ වගේම බඩඉරුඹු භෝගයට ආපු ඒ හානියත් වළක්වන්න අපිට පුළුවන් උපරිම සහයෝගයක් අපි දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මෙතුමා දැන් මේ මං හිතන්නේ කුසිකම් අධ්‍යක්ෂ ජෙනරාල් තුමා මේ කියයි මේ සේනා දළඹුව පාලනය කිරීමට ක්‍රම 19 13ක් ඒගොල්ලෝ යෝජනා කරලා තිනවා. නමුත් මෙතුමා අල්ලගත්තේ අර කුමිනාශක කියන කැලල විතරයි. අනිත් ඒවා ගැන කතා කරේ නැහැ. මේ මේ ওই ඔක්කොම ඒවා මෙතන තියෙනවා. මේ මේ මේවා අවශ්‍ය උචිත පරිදි මේ සූදානම් කරන්න කියලා එහෙම තියෙනවා. නමුත් එතුමා අර මෙතන මේ අර ජනප්‍රිය මේ ටොපික් එක ගන්න තමයි මෙතන බැලුවේ. ඉතින් මේ එහෙම දැන් ඇත්තටම එහෙම කරන්න පුළුවන් නම් හොඳයි. අපිත් කැමතියි. නමුත් එහෙම මේ රට දිනු කරන්න අමාරුයි කියන එක තමයි මගේ හැඟීම. එහෙනම් ඉතින් සේනා දළඹ වගේ හානිය මර්ධනය කරන්න අපනන කුසිකර්ම දෙපාර්තමේන්තුව හැටියට අධ්‍යක්ෂ ජෙනරාල් තුමාගේ උපදෙස් පරිදි අපි අමතුමාගේ උපදෙස් පරිදි අපි හොඳ වැඩපිළිවෙලක් සකස් කරලා තියෙනවා. හොඳ සම්බන්ධීකරණයක් අපි සකස් කරලා තියෙනවා. ඒකෙන් අපි මේ හානිය ඉදිරියටම වළක්වන්න උපරිම උත්සාහ ගන්නවා. ස්තුතියි ඔබතුමන්ට. අවස්ථාව ලබා දෙන්නේ කෘෂිකර්ම අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය රොදිසන් විරුවන් මහත්මයාට. ස්තුතියි දිසන්. මම වැඩිලා කෙනෙක්ලා ගීතන කරන බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මම කාලේ නෑ සුරංගනා කතා කියලා මේක සංවාදේ නැති කරන්නත් ඒ වගේම යථාර්ථවාදීව පොළවේ පය ගහලා ඉන්න පුළුවන් ගොවියෙක් මම සාමාන්‍ය ගොවිතැන් කරපු මිනිස්සෙක් මම මේ PhD උපාධිය තිබ්බට කොෂිකර්ම දෙපාර්තමේන්තුවේ අවුරුදු 34ක සර්විසේ තිබ්බට මමත් කුරුණෑගල ගොවිතැන් කරපු මිනිස්සෙක්. එතකොට මම විශේෂයෙන්ම කියන්න ඕන මේ රජයේ නිලධාරීන් බහුජාතික සමාගම් පිටිපස්ස යන නිලධාරීන් නෙමෙයි. එච්චරයි මම ඉතින් කියන්න යන්නේ. මේ සේනා දළඹුව පාලනය කරන ක්‍රියාවලියේදී අපි ප්‍රධාන වශයෙන්ම කෙටි කාලින මධ්‍ය කාලින සහ දීර්ඝ කාලින වැඩ පිළිවෙලක් තියෙනවා දෙපාර්තමේන්තුවට. ඒ දෙපාර්තමේන්තුවට කුසන මාත්‍යංශයෙන් මග පින්නීමේ යටතේ ක්‍රියාවලිය කරගෙන යනවා. දැන් මේ කරන්නේ කෙටි කාලින ක්‍රියාවලියක්. කුමිනාසික උදෙන එක මේ මොකද දැන් වගා කරාට පස්ස තමයි මේක කරන්න යන්නේ. නමුත් අපි ඉස්සරහට යල් කන්නේදී අපි මධ්‍ය කාලින වශයෙන් නියමිත කන්නේට වගා කරන එක. භෝග මාරු කරන එක. අනිකුත් සියලුම පලිබෝධකයන් දේශීය ක්‍රම වලට මර්ධනය කරන්න පුළුවන් නම් ඒ මර්ධනය කරන එක බැරිම අවස්ථාවේදී කුමිනාශක උදෙන එක මෙන්න මේ සියලුම දේවල් වලට අපි මධ්‍ය කාලීන වැඩපිළිවෙලකට සූදානම් කරලා තියෙනවා. ඒකම භෝග වගා කරන ක්‍රම ශස්ත්‍රීයාත්මක ක්‍රම කොහොමද යන්නේ? අපි දැන් කුමිනාශක ওই මහත්තුරු පුරුදු වෙලා ඉන්නවා යාය පිටින් වගා කරන්න. නමුත් ඉදිරියේදී ඒක කරන්න හම්බෙන්නේ නැහැ. අපිට සිදු වෙනවා ශාස්ත්‍රයේ මැදට ගිහිල්ලා ශාස්ත්‍රයේ පරීක්ෂා කරන්න. නමුත් දැන් ඒක කරන්න බෑ. ඉතින් අපේ ශාස්ත්‍ර විද්‍යාත්මක ක්‍රම, ඒ වගේ තිරසාර මර්ධන ක්‍රම සියල්ලම අපි යෝජනාවට මධ්‍ය කාලීන වශයෙන් යෝජනා කරලා තියෙනවා. ඊළඟ දීර්ඝ කාලීන වශයෙන් මේකට සුදුසු වර්ග හොරගන්න එක. අපි දැනටමත් අන්තර්ජාතික සීමිත ආයතනයක්, FU ආයතනයක් සියලු සාකච්ඡා කරලා තියෙනවා. පිටරටවල තියෙනවා නම් ජන සම්පත් ලංකාවට ගෙනල්ලා ඒ ජන සම්පත් ප්‍රයෝජනට අරගෙන. මොකද මේ දැනට තියෙන වර්ග අපි හොවල බැලුවා එක වර්ගයක්වත් මේ සේනා දළබුවගේ හානියට වරුතු දෙන්නේ නැහැ. ඒක සත්‍යයක් ඒක. ඉතින් ඉදිරියේ දැන් බලාපොරොත්තු වෙන්නේ මේ අප්‍රිකාවේ තියෙනවා කියලා ආරංචි තියෙනවා අපිට මේ වර්ග ටික ගේන්න. ඊළඟට අපි දැන් දේශීය වශයෙන් ගන්න පුළුවන් වෛරස්, බැක්ටීරියා, මේ ප්‍රෙඩේටර්ස්ලා නැත්නම් ඒ වගේ පැරසයිට්ලා, විලෝපිකයන්. ඒ සියලු දෙනා දයාගෙනම අපි දේශීය වශයෙන් පරීක්ෂා කරනවා.
ඒකම විදේශීය වශයෙන් තියෙන අනික් රටවල භාවිතා කරන ජෛව විද්‍යාත්මක පාලන ක්‍රම මේ සියල්ල අපි දැන් පරීක්ෂණ කරමින් පවතිනවා. ඒකම දැන් අපි දේශීය ගොවි මහත්තුරු හොයාගෙන තියෙන තමුන්ගේ පිළියම්. ඒ සියල්ල අපි මායිලු පල්ලමත් අඟුරුකොල් ප්‍රදේශ පරීක්ෂණ ආයතනවල ඒ පරීක්ෂණ කටයුතු කරගෙන යනවා. මේක සඳහා අපි විතරක් නෙමෙයි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව, ගෝජන සේවා දෙපාර්තමේන්තුව, ඊළඟට අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුව, ඒ වගේම අනිකුත් දෙපාර්තමේන්තු නොවන විශ්වවිද්‍යාල, පේරාදෙණිය විශ්වවිද්‍යාලය, වයඹ විශ්වවිද්‍යාලය, සියලු විශ්වවිද්‍යාල, ඊළඟට ITI ආයතනය, තාක්ෂණික ක්‍රියාකාරී ආයතනය, ඊළඟට නැනෝ ටෙක්නොලොජි ඉන්ස්ටිටියුට් එක, IFS එක, මේ සියලු දෙනා එකතු වෙලා තමයි මේ කටයුත්ත සාකච්ඡා කරලා මේ සඳහා කිසිම බහුජාතික සමාගමක්වත් අපිට ප්‍රින්ටියක්වත් දෙන්නේ නැහැ. මේක අපි මේ සීම් කරන්නේ. අපි මේ සමහරු හිතනවා අපිට මේ බහුජාතික සමාගම් වලින් ටිකට් දීලා පිටරට යවනවා කියලා. ඕනනම් ඕන ලාවක මම ඕන කෙනෙකුට මගේ පාස්පෝර්ට් එක දෙන්නම්. මේක 7-5ක්වත් බහුජාතික සමාගම් වලින් යැපෙන ජාති නිලධාරීන් ටිකක් නැහැ. මම හිතන්නේ අමාත්‍යාංශයවත් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවත්. ඒ කතාවන් වැඩි කතා කරන්න යන්නේ නැහැ. අපි මේක දැන කන්සන්ට්‍රේට් කරන්න පුළුවන් තරම් මේ ලබන යල් කන්නේදී කොහොමද මේ ප්‍රශ්නේ ජය ගන්න කියන එක මම හිතන්නේ අපේ සියලු දෙනා එකතු වෙලා කරන එක අපිට පුළුවන් ඒක ජය ගන්න. හොඳයි අපි අවසානයේදී මේ රටේ ප්‍රශ්නේ විසඳා ගත යුතුයි. ඒ පිළිබඳව තමයි අපි සාකච්ඡා කරන්න මූලික වගකීම් සහ අපේ බර. සාකච්ඡාව අවසන් කරන්න මම ආරාධනා කරනවා කෘෂිකර්ම අමාත්‍යාංශයේ ලේකම්තුමාට. හොඳයි බොහොම ස්තුතියි. මම කරුණු තුනක් ඉතාම කෙටියෙන් සඳහන් කරන්න කැමතියි. පළවෙනි කාර්යය තමයි ඊයේ නිදහස් දිනයේදී මම නිදහස් සුවේට ගියා. ගිය වෙලේ ඉහළ නිලධාරියෙක් හම්බුණාම මගෙන් ඇහුවා දැන් කොහොමද සේනා දළඹුවා කියලා. මං කිව්වා දැන් අපි සෑහෙන දුරකට මර්ධනය කරගෙන පාලනය කරගෙන ඉන්නේ කියලා. කාලය විසින් පාලනය කළා නේද කියලා ඇහුවා. කාලය විසින් පාලනය කළා නේද කියලා ඇහුවා. ඒ කියන්නේ දැන් අපේ මේ සමාජයේ යම් ජන කොට්ටාසයක් ඉන්නවා. අත වශයෙන්ම අපි මොන දේ කළත් වැරදි. හරි දේ කළත් වැරදි, වැරදි දේ කළත් වැරදි. දැන් යම් විදියකින් සේනා දළඹුව ඉතා විශාල ලෙස ව්‍යාප්ත වෙලා මේ අනිත් භෝගවලට පැතිරලා ගියා නම් මේ නිලධාරීන් බඩින්නේ අමාත්‍යාංශය කෘෂිකර්ම අමාත්‍යාංශයත් තියෙනවා නිලධාරීන් 50,000ක් මෙතුමා කියන විදියට ඉන්නවා. 30,000ක් ඉන්නවා කියලා කියනවා. කෘෂිකර්ම දෙපාර්තමේන්තුවක් තියෙනවා, ගොවිජන සේවා දෙපාර්තමේන්තුවක් තියෙනවා. මේ දෙපාර්තමේන්තුව මේ නිලධාරීන් ඔක්කොම මහජන සම්පත් කාලා බීලා නාස්ති කළා එහෙම තමයි කියන්නේ. හැබැයි අපි සෑහෙන උත්සාහයක් දරලා නිලධාරීන් ක්ෂේත්‍රයට අරන් ගිහිල්ලා ගොවින් එක්කලා එකතු වෙලා විශාල ක්‍රියාදාමයක් දරලා මේ මාස තුනේදී අපි මේක මැඩපවත්වා ගත්තාම ඒක කාලය විසින් කරලා තියෙන නිලධාරීන් විසින් නෙමෙයි. කොයිතරම් මං හිතන්නේ මේ අපේ රටේ මිනිස්සු මං සමස්තයක් හැටියට කියන්නේ මේ කීප දෙනෙක් ඉන්නවා මට කියන්න වචන නැහැ. අත් වශයෙන්ම මේ නිලධාරීන්ගේ අත් වශයෙන්ම අපේ ක්ෂේත්‍රයේ ඉන්න නිලධාරීන් මං දන්නවා පුද්ගලිකවම ක්ෂේත්‍රයට ගිහිලා යන්න වාහනයක් නැහැ. කන්න කෑම ටිකක් නැහැ. ගොවීන් එක්ක ගිහිල්ලා සමහර වෙලාවට රැයගත වෙනකල් මහන්සි වෙලා කොච්චර දුක් මහන්සිලාද නිලධාරීන් කටයුතු කරලා තියෙන්නේ. ඒ වගේ නිලධාරියෙකුට අර වගේ වචනයක් ඇහුණාම අපි කොහොමද බලාපොරොත්තු වෙන්නේ තව කැපවීමක් ඒ නිලධාරීන්ගේ? කොච්චර කැතයිද අපි? මම හිතනවා අපි සමස්තයක් හැටියටම සමාජයේ මෙවැනි දේවල් පිළිකුල් සහගතව ප්‍රතික්ෂේප කළ යුතුයි. මෙවැනි දේවල් නොකිව යුතුයි. ඇත්ත වශයෙන්ම මම හිතනවා දැන් ඒ කියන නිලධාරීන් කවදාවත් ක්ෂේත්‍රයකට ගිහිලා නැහැ. කවදාවත් දැකලා නැහැ. අපේ නිලධාරීන් මහන්සි වෙන විදිය මම හිතනවා ගමට ගිහිල්ලා ගොවීන් එක්ක එකතු කරලා කතා බහ කරලා බලන්න. අපේ නිලධාරීන් කොච්චර ප්‍රමාණයක් ගමට ගිහිලා තියෙනවද? කොච්චර කන්න බොන නැතුව මහන්සි වෙලා දුක් මහන්සි වෙලා කටයුතු කරලා තියෙනවද කියලා. මම දන්නවා නිලධාරීන් කිව්වම සමස්තයක් හැටියට වැඩ නොකරන නිලධාරීන් කොටසකුත් තියෙනවා යම් ප්‍රමාණයක්. ඒක ඇත්ත. මම ඒක පිළිගන්නවා. හැබැයි අර මහන්සි වෙලා වැඩ කරගේ හිතරද වන්නට නම් එපා. මං ඉතාලම කාරණකෝ ඉල්ලා හෙල්ලේ ගන්තුමා මං නිලධාරීන්ට විතරන්නේ මං ඉස්සෙල්ලම කිව්වේ දේශපාලන නෑ නෑ හරි ඒක හරි ඒක මම පිළිගන්නවා නෑ මේ සමාජ මම පුතාට නෙමෙයි කිව්වේ මම කිව්වේ වෙන කෙනෙක් දවසේ හම්බුච්ච කවුරු හරි කෙනෙක් කිව්වේ ව්‍යාන්තට නෙමෙයි නෑ මං කිව්වේ ඊයේ දවසේ වෙච්ච සිද්ධියක් පමණයි. මොකද ඒ ඉහළ නිලධාරියෙක් ඇත්ත වශයෙන්ම එවැනි නිලධාරීන් එවැනි කතාවක් නොකිය යුතුයි. මගේ සිතේ දුනා. මම දන්නවා එවැනි කතාවක් මහන්සි වෙලා වැඩ කරන නිලධාරියෙකුට දැනුණොතින් කොච්චර හිතරද නන්ද කියන එක. මම දන්නවා අධ්‍යක්ෂ ජනරාල්තුමා මම පුද්ගලිකව දන්නා මේ සඳහා වෙච්ච මහන්සිය මේ අයගේ හිතරද වන්නට එපා. මේ අයගේ මහන්සිය යම් විදියකින් අත්හැරුණොතින් අපට අමාරුයි නැවත මේක ගොඩනගන්නට. මේ මාස තුනේ කරපු දේවල් ඇත්ත වශයෙන්ම සොයලා බලන්න අඩුම ගානේ මං හිතනවා මේ කෙනෙක් සොයලා බලලා පරීක්ෂණයක් කරලා ලියන තරමට වටිනවා. මොකද මේ අපේ නිලධාරීන් මෙච්චර කැප වෙනවද කියලා සමහර වෙලාවට හිතාගන්නට බැරි තරම්. ඒක අංක එක පළවෙනි කාරණය. දෙවෙනි කාරණේ මා සඳහන් කරන්නට ඕනේ ඇත්ත සෑහෙන ප්‍රමාණයක් අපි විවිධ අපේ ආහාර පාන ආනයනය කරනවා.
හැබැයි ඉතින් අපි සමස්තයක් හැටියට ගත්තාම අපි දල වශයෙන් හිතුවතින් මෙවර වී අස්සන්න පදනම් කරගෙන අපි හාල් නිෂ්පාදනය කළොත් ඒක හාල් කිලෝ එකක් රුපියල් 80 ගාන ගණන් බැලුවොතින් අපේ හාල් නිෂ්පාදනය පමණක් බිලියන 200ක් මේ හාල් නිෂ්පාදනය පමණක් බිලියන 200ක් හැබැයි අපි ආනයනය කරන වටිනාකම අපිට රුපියල් වලින් කියන්න පුළුවන් මිලියන මෙච්චරයි මෙච්චරයි කියලා දල වශයෙන් ඕක මිලියන 200යි නම් වටිනාකම මේ 200 කියලා කියන්නේ 1000න් එකයි මේක 1000න් එකක් පමණයි ඒ වගේම අපේ දලදේශීය නිෂ්පාදිතයට කෘෂිකර්මක ක්ෂේත්‍රයේ සමස්ත දායකත්වය බිලියන 900ක් ඒ නිසා මේ ගොවීන් මහන්සි වෙනවා මේ ගොවීන් මහ පොළොවත් එක්කලා වෙරදරලා මහන්සි වෙලා මේ දේවල් කරන්නේ ඒ නිසා මේ ගොවීන්ගේ දේවල් අපි අගය කළ යුතුයි ගොවීන් සෑහෙන මහන්සි වෙනවා මේ සමාජය මේ බිලියන 21 මිලියන 21ක් වෙන ජනගහනයේගේ ආහාර සුරක්ෂිතතාවය තහවුරු කරන්න මම හිතනවා අපි ඒක අගය කළ යුතුයි ඒ ගොවීන් තමයි මේ මහ පොළොවත් එක්කලා වෙරදරලා මේ නිෂ්පාදනය අපට දෙන්න අපි ඒක අගය කරන්නට ඕනේ තුන්වෙනි කාරණය අපි සේනාදලුබුවා සම්බන්ධයෙන් මා සඳහන් කරන්නට ඕනේ මේ සේනා දළඹුවාගේ මර්ධනයේ ඉදිරියම ඉන්නේ ගොවීන්. නිලධාරීන් නෙමෙයි ගොවීන්. ගොවීන්ගේ තමයි ක්ෂේත්‍රය, ගොවීන්ගේ තමයි භෝගය, ගොවීන්ගේ තමයි අස්වැන්න. ගොවීන් තමයි මේ පිළිබඳ සොයා බලන්නේ. ගොවීන් තමයි හැමදාම උදේටයි හවසටයි මේකට ගියේ. ඒ නිසා මේ ගොවීන්ගේ උත්සාහයත්, නිලධාරීන්ගේ උත්සාහයත් හැම කෙනෙකුගේම උත්සාහයක් නිසා තමයි මේක අපිට මේ තත්ත්වයට පාලනය කරන්නට පුළුවන් වුණේ. මා විශේෂයෙන්ම මාධ්‍යයටත් ස්තුතිවන්ත වෙන්නට ඕනේ. අපි පුවත්පත් ගත්තාම පහුගිය දවස්වල සමහර පුවත්පත්වලගේ තිබුණා ආටිකල්ස් පමණක් 30කට වැඩි එක දවසේ ආටිකල්. ඒ වගේම රූපවාහිනී වැඩසටහන් අනිත් මාධ්‍ය සමාජ මාධ්‍ය ජාලවල ගිහිපු දේවල් මේ සමස්තයක් හැටියට ගත්තම විශාල ප්‍රමාණයක්. මේක අපි හිතාමතාමත් කළා. මම හිතනවා වීරකෝන් මහත්තයාට මතක ඇති. මම එකවරක් සඳහන් කළා පුළුවන් තරම් නෙගටිව් දේවල් මේවට මේ පුවත්පත් වලින් යන මාධ්‍ය වලින් ප්‍රකාශ කරන්න ඉඩ හරින්නට කියලා. මොකද අපේ සමහර වෙලාවට පොඩි කැමැත්තකුත් තියෙනවා මේ මෙවැනි දේවල් කිව්වම ඒක පිළිබඳ වැඩිපුර හොයලා බලනවා. ඒ නිසා මේ සේනා දළඹුවා පිළිබඳව පුළුවන් තරම් ප්‍රචාරණය ඇති කරගන්නට අපි සමාජ මාධ්‍ය ජාලා පාවිච්චි කළා, අනිකුත් මාධ්‍ය පාවිච්චි කළා. පුළුවන් තරම් මේ සඳහා ප්‍රචාරයක් ලබා දුන්නා. මම හිතනවා ඒකේ විශාල බලපෑමක් අපිට ඇති කළා මේ සේනා දළඹුවා මර්ධනය කරන්නට. ඉතින් ඒ නිසා මේ දැන් මර්ධනය කරගත්තු සේනා දළඹුවා අපි උත්සාහ ගන්නවා පුළුවන් තරම් ඊළඟට මේ தත්ත්වය තවදුරටත් පාලනය කරමින් යන්නට, විශේෂයෙන්ම යල කන්නේ අස්වැන්නටත් අනිකොත් භෝග වගාවන් වලටත් පුළුවන් තරම් බලපෑමක් ඇති නොකර මර්ධනය කරගෙන මේක ඉස්සරහට කරගෙන යන්නට අපි කටයුතු කරනවා. මා හිතනවා අපේ නිලධාරීන් ඒ පිළිබඳව ඉතා උනන්දුවෙන් ඕනෑකමින් සොයල බලලා අපිත් එක්කලා ගොවීන් එක්කලා එකතු වෙලා අපිට මේ ගමන යන්නට හැකියාවක් ලැබෙයි කියලා. බොහොම ස්තුතියි. හොඳයි. සේනා දළඹුව වදුර මර්ධනය කරන්න සහ ඉදිරියට අපේ කෘෂිකර්මාන්තය තවදුරටත් වඩාත් ශක්තිමත් අරගෙන යන්න අවශ්‍ය කටයුතු පිළිබඳව අපි සාකච්ඡා කළා. එදී යම් තැනක අපේ අදහස් ගැටෙන්නට ඇති විත්වත් ස්වභාවය. නමුත් අවසානයේ තීරණය ඔබ ලබා ගත යුතුයි. මේ සියල්ල තුළින් ඔබට අපි කියන්න උත්සාහ කළේ පවතින තත්ත්වයේ සාහය පිළිබඳව තියෙන අදහස් උදහස් සියල්ල එකට අරගෙන කොහොමදත් අපේ සාකච්ඡාව සාර්ථක කරගන්න ඉතා විවෘත අදහස් දක්වන්න අපි ආරාධනාව බාරගත්ත කෘෂිකර්ම අත්‍යංශයේ ලේකම් රුවන්චන්ද්‍ර මැතිතුමන්ට, ඒත් එක්කම කෘෂිකර්ම අත්‍යංශ අධ්‍යක්ෂ ජනරාල් ආචාර්ය වීරකෝන් මැතිතුමන්ට, ඒත් එක්කම අපනයන කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ආචාර්ය ජී.ජී. ජයසිංහ මැතිතුමන්ට සහ පරිසරවේදී ප්‍රියන්ත පතිරණ මැතිතුමන්ට අපේ ස්තුතිය. අපි ලබන සතියේත් ඔබ මුණ ගැහෙනවා අතිශයින්ම කතා බහ කළ යුතු රටට වැදගත් කරුණු පිළිබඳව ඒ තීරණයන් සමග සාකච්ඡා කරන්න. එතෙක් සුබ රාත්‍රියක් ඔබට.